අයිබෝන් කියලා පිළිගන්නවා BNH Academy of Learning YouTube channel එකට ඔයාලා හැමෝම. අද අලුතින් ඔයාලට මම වීඩියෝ එකක් අරන් ආවේ ස්වයං රැකියාවක් පිළිබඳව සම්පූර්ණ දැනුම ඔයාලට ලබා දෙන්න. කොහොමද ස්වයං රැකියාවක් පටන් ගන්නෙ? ඒක වෙළඳපොළ දක්වා හඳුන්වලා දෙන්නේ කොහොමද කියලා කතා කරන්න තමයි මම සූදානම් වෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පහුගිය කාලේ පුරාවටම මගේ channel එකෙන් කාන්තාවන් වන ඔයාලට ගොඩක් ස්වයං රැකියාවන් හඳුන්වලා දුන්නා. විශේෂයෙන්ම සාරි වැඩ දැමීම, බේබි අයිටම් නිෂ්පාදනය, බෑග් නිෂ්පාදනය වගේ ගොඩක් ස්වයං රැකියා මම ඔයාලට හඳුන්වලා දුන්නා. ඊට අමතරව ඔයාලට අත්කම් නිර්මාණ රාශියක් කරගන්න ආකාරය කියලා දුන්නා. හූප් එම්බ්‍රොයිඩරි ආර්ට් එක, සිමෙන්ති ආර්ට්ස් වගේ ගණනාවක් ඔයාලට කියලා දීලා තියෙනවා. මම උගන්වලා තියෙන දේවල් අතරින්ම ඔයාලට පුළුවන් හොඳ ස්වයං රැකියාවක් තෝරගන්න. ඒ වගේම අද රටේ තියෙන තත්ත්වෙත් එක්ක අපේ ස්වයං රැකියාවකට අදාළ ද්‍රව්‍ය, කියන අවශ්‍ය අමුද්‍රව්‍ය දවසින් දවස මිල ඉහළ යනවා. ඉතින් අපි කරන නිෂ්පාදනයන් මිල දවසින් දවස ඉහළ යවන්න අපිට ඉබේම සිද්ධ වෙනවා. ඒ මිල ඉහළ යාම හේතුවෙන් අපේ නිෂ්පාදනයේ ගැනුම්කරුවන් අපිට දවසින් දවස අඩු වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි කරන්න ඕනි මිල ඉහළ දැම්මත් හැමදාම අලෙවි වෙන ප්‍රොඩක්ට් එකක් නිෂ්පාදනය කිරීම. අන්න ඒ සම්බන්ධවයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් රටේ කුමන තත්ත්වයක් පැවතුනත් අපිට නොකඩවා ඉදිරියට ගෙන යන්න පුළුවන් හොඳ ව්‍යාපාරයක් තමයි ලදරු ඇඳුම් සහ ආයිත්තම් නිෂ්පාදනය. මෙම ව්‍යාපාරයට යටත් නිෂ්පාදන අපි සලකලා බැලුවොත් දරුවෙක් කුස තුලට ආපු දවසේ ඉඳන් අම්මා කෙනෙකුට ඒ දරුවා ඉපදිලා දරුවා අවුරුදු 5ක් විතර වර්ධනය වෙනකන් අත්‍යවශ්‍ය බොහෝ දෑ තියෙනවා. ඉතින් මේ සෑම දෙයක්ම මේ ව්‍යාපාරය යටතට තමයි වැටෙන්නේ. ඉතින් ඒ නිසා අපි මේ දේවල් නිෂ්පාදනය කරන්න ගත්තොත් අපිට ඉහළ වෙළඳපළක් සකස ගන්න පුළුවන් වෙනවා. අම්මා කෙනෙකුට මුලින්ම අවශ්‍ය වෙන්නේ ප්‍රෙග්නන්ට් ගවුම. එතකොට ඊට පස්සේ මාස 7ක් විතර ගියාට පස්සේ ඇයට අවශ්‍ය වෙනවා හොස්පිටල් අරන් යන්න මදර් පැක් එක. ඒක තමයි ප්‍රධාන වෙන්නේ මේ ව්‍යාපාරය තුල. එතකොට අම්මට අවශ්‍ය බෙඩ් ජැකට්, ෂීට්, බෙඩ් ෂීට්, ටවල්, දරුවාට අවශ්‍ය බේබි ටවල්, එතකොට නැපි සෙට්, නිව්බෝර්න් ෆ්‍රොක් සෙට්, ඒ වගේ ගොඩක් දේවල් මේ මදර් බෑග් එකට අයිති වෙනවා. ඉතින් මේ සේරම දේවල් අපේ නිෂ්පාදනයේ යටතේ අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. ඊට පස්සේ ඩිලිවරි එකකින් පස්සේ ගෙදර එනකොට බබාව එක්ක අරන් එන්න බේබි කැරියර් එක අවශ්‍ය වෙනවා. ඊට පස්සේ නිවසේදී දරුවා තියන්න බේබි කොට් ෂීට් සෙට්ස්, ඒ වගේම බේබි නෙස්ට් වර්ග, ඊට පස්සේ බේබි නෙට්ස් වර්ග, ඒ වගේ ක්‍රිප් සෙට්, ඔය වගේ ගොඩක් දේවල් අපිට ඕනි වෙනවා. ඊට පස්සේ බලන්න බබාට අවුරුද්දෙන් පස්සේ ගෑනු දරුවෙක් වේවා පිරිමි දරුවෙක් වේවා අපිට ඒගොල්ලන්ට අත්‍යවශ්‍ය දේවල් ගොඩක් තියෙනවා. බේබි ගවුම් තියෙනවා. එතකොට පිරිමි දරුවෙකුට නම් කලිසම, ටී-ෂර්ට් එක, ෂර්ට්ස් වර්ග අපිට මේ වගේ බොහෝ දෑ නිර්මාණය කරන්න පුළුවන්. මේ සියලුම දේවල් නිෂ්පාදනය කිරීම මේ ව්‍යාපාරය යටතේ තමයි සිදු වෙන්නේ. ඉතින් දැන් බලමු අපි මේ ව්‍යාපාරය පටන් අරගෙන කොහොමද වෙළඳපළ හදාගන්නේ කියලා. ඒක තමයි ගොඩාක් අයට තියෙන ගැටලුව. මම අද විශේෂයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙළඳපළ හදාගන්න විදිය. මුලින්ම ඔයාලා යම් දැනුමක් ලබාගෙන මේ ව්‍යාපාරය ආරම්භ කරාට පස්සේ ඔයාලා සතුව නිෂ්පාදන වර්ග කීපයක් තියෙන්න ඕනි. ඒ නිෂ්පාදන වල ෆොටෝස් අරගෙන විවිධ හැඩවලට අපේ ෆොටෝස් අරගත්තට පස්සේ ඔන්ලයින් පේජ් එකක් කරා ඔයාලටම ඔයාලගේ අයිටම් සේල් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ නිෂ්පාදන ඔයාලගේ නගරේ බේබි අයිටම් සේල් කරන shops වලට පෙන්නලා ඔයාලට ඕඩර්ස් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ නිෂ්පාදන ඔයාලගේ නිවසේ ඉඳන් ඔයාලට සේල් කරන්න පුළුවන්. ඒ සඳහා යම් හෑන්ඩ් බිලක් හදාගෙන විසිටින් කාඩ් එකක් හදලා ඔයාලා අඳුරන අයට දීලා ඒ වගේම ඔයාලගේ ව්‍යාපාරය ප්‍රචාරණය කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ෂොප් එකක් තියෙනවා නම් ඒ ෂොප් එකේදීත් ඔයාලගේ බඩු සේල් කරගන්න පුළුවන්. ඊට අමතරව විශේෂ කාරණාවක් තමයි ඔයාලගේ ගමේ තියෙන MOH එකේ බොහෝ මව්වරුන් නැති එයාලගේ ක්ලිනික් තියෙන දවසට ඔයාලා හදාගත්ත හෑන්ඩ් බිල්ස් එයාලා අතරට යවලා ඔයාලට පුළුවන් ඔයාලගේ නිෂ්පාදනය අලෙවි කරගන්න. හරිම ලේසි අන්නේ වැඩේ. ඔයාලා නිෂ්පාදන කීපයක් අලෙවි කරනකොට එක නිෂ්පාදනයක් නොමිලේ දෙනවා කිව්වොත් බොහෝ අම්මලා හරි කැමැත්තෙන් එයාලගේ බඩු ගන්න
කැමති වෙනවා. එහෙම තමයි අපි අපේ ව්‍යාපාරේ දියුණු කරගන්න ඕනි. ඉතින් ඔබේ නිර්මාණවලට වෙළඳපොළ සකස් කරගන්න විදිය ගැන යම් අවබෝධයක් ඔයාලට ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම ඔයාලගේ අයිටම්ස් වෙළඳපොළට යනකොට ගුණාත්මක බවින් ඉහළ නිෂ්පාදන වුණොත් ඔයාලට දීර්ඝකාලීනව වෙළඳපොළ අල්ල ගන්න පුළුවන් වෙනවා. ඒක තමයි ලොකුම රහස ඔයාලගේ ව්‍යාපාරයේ පැවැත්මට. අන්න ඒ සම්බන්ධව හරියාකාර දැනුම ඔයාලට ලබා දෙන්න මම සූදානම් වෙලා ඉන්නවා. මේ සම්බන්ධව අධ්‍යයන පාඨමාලාවක් අපේ ආයතනයේ මේ දවස්වල පවත්වාගෙන යනවා. ඒ සඳහා සම්බන්ධ වෙලා ඉන්න අය නම් ගොඩක් මේ සම්බන්ධව දන්නවා. මේ පාඨමාලාව අති විශේෂයි ඔයාලට. ලංකාවේ බේබි අයිටම් නිෂ්පාදනය කරන පාඨමාලාවන් වලදී කවුරුත් නොකරන දෙයක් මම ඔයාලට කරනවා. ඒ මොකක්ද? ඔයාලට සාම්පල් පෙන්නලා ඕඩර්ස් ලබා ගන්න පුළුවන් ඔරිජිනල් සාම්පල් සෙට් එකක් මේ පාඨමාලාවේදී ඔයාලට ලැබෙනවා. ඊට අමතරව ඒ සාම්පල් සෙට් එකට සම්මත මිමි වලට සකස් කරන ලද බ්ලොක් සෙට් එකක් ඔයාලට මේ පාඨමාලාවේදී ලැබෙනවා. ඒ වගේම පාඨමාලාවට අදාළව සෑම පාඩමක්ම ඔයාලට වීඩියෝ ගත කරලා තියෙනවා. ඒ සෑම වීඩියෝ එකක්ම අන්තර්ගත වූ DVD තැටි ඔයාලට ලබා දෙනවා. ඉතින් ඒ නිසා තමයි මේ පාඨමාලාව අති විශේෂ වන්නේ. ඉතින් මේ පාඨමාලාව ආරම්භ කරපු දවසේ ඉඳන් ඔයාලගේ ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ මොකද ඔයාලට ලබා දෙන සාම්පල් සෙට් එක පෙන්නලා ඔයාලට පුළුවන් සෑම තැනකින්ම ඕඩර්ස් ලබා ගන්න. ඒ වගේම ඔයාලා කැමති කලර්ස් වලින් තමයි අපි ඔයාලගේ සාම්පල් සෙට් එක නිර්මාණය කරලා එවන්නේ. ඒත් එක්කම ඔයාලා තනියම ව්‍යාපාරයක් ආරම්භ කරන තාක්කල් මම ඔයාලට උගන්වනවා. හැම වෙලාවකම හැම විදිහකින්ම ඔයාලට මම හෙල්ප් කරනවා. ඉතින් ඒ වගේම වටිනා සහතික පත්‍රයක් ඔයාලට ලැබෙනවා. බේබි අයිටම් නිෂ්පාදනය පිළිබඳ මම පාඨමාලා වර්ග 5ක් හඳුන්වලා දීලා තිනවා. දැන් ඔයාලා දකින්නේ පාඨමාලා වර්ග 5. ඔයාලට කැමති එකක් දෙකක් හෝ පහම ඔයාලට තෝරගන්න පුළුවන්. ඊට වඩා වැඩි විස්තර දැනගන්න ඕන නම් පහළ මගේ contact number එකට දුරකථන ඇමතුමක් ලබා දීමෙන් ඔයාලට වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. WhatsApp group එකේ link එක පහලින් දාලා තියෙනවා. ඔයාලට WhatsApp group එකට සම්බන්ධ වෙලා වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම Telegram group එකේ link එකත් පහලින් දාලා තියෙනවා. ඒ group එකට එකතු වුණාත් ඔයාලට වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. නොසැලෙන ව්‍යාපාරයකට හිමිකම් කියන්න ඔයාලත් කැමති නම් අදම අපේ ආයතනයත් සමග එකතු වෙන්න.